ෂෙයා කරගන්නයි හදන්නේ. මම Facebook එකේ බල බල ඉන්නකොට මට මේ ඔන්ලයින් පේජ් එක හම්බ වුණේ. එයාලගේ නම Z Clothing, Z double E Clothing. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න. ඒකේ ගොඩක් ලස්සන ඩ්‍රෙසස්, ටොප්ස් එහෙම තියෙනවා. හරිම රීසනබල් ප්‍රයිස් වලට තියෙන්නේ. ඉතින් මටත් හිතුණා අරගෙන බලන්න කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි බලමු මොනවද මං ගත්තේ කියලා. ඉතින් මෙන්න මේක. ඉතින් එහෙනම් අපි ටක් ගාලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි, මං ඕපන් කරා. මාර ලස්සනයි. අපි බලමු. මේ තියෙන්නේ ඒ ඩ්‍රෙසස් දෙක මං කලර්ස් දෙකකින් ගෙන්න ගත්තා. මේ එක ඩ්‍රෙස් එකක් වුණේ මට 1890යි. ඉතින් දෙකක් ගත්ත නිසා මට ඩෙලිවරි චාර්ජස් ෆ්‍රී හම්බ වුණේ. එහෙනම් අපි බලමු මේ දෙක ඇඳලා. මේ තියෙන්නේ ෆ්‍රොක් එක. ඒකේ ලෙන්ත් එක මෙන්න මෙච්චරක් තියෙනවා. ඒකේ මං ආස මෙන්න මේ කොලර්ස් තියෙන නිසා එහෙනම් මං ඇඳගෙන එන්නම්. මේ තියෙන්නේ ෆ්‍රොක් එක. ඔයාලට පේනවද? ඒක මාර ලස්සනයි. කොලර්සුත් තියෙනවා. ඉතින් මේ තියෙන පින්ක් එක, මේක ඇවිල්ලා බ්ලැක් නෙමෙයි බ්ලූ එකක්, ඩාර්ක් බ්ලූ එකක්. ඉතින් මං ගොඩක් ආසයි මෙන්න මේකට. ඔන්න මං ගත්ත ඩ්‍රෙස් දෙකේ ෆිට් ඔන් දෙක තමයි ඒ මං ඔයාලට පෙන්නුවේ. ඉතින් මම නම් ගොඩාක් ආස මෙන්න මේ බ්ලූ එකට. ඒක මාර ලස්සනයි. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන්න එනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. බයි..